ආයුබෝවන් කියලා සියලු දෙනාම ගොඩක් ආදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඔන්න අදත් මම ඔයාලට අමුද්‍රව්‍ය තුලින් හදාගන්න පුළුවන් කිරි ටොපි වගේ රස කැවිල්ලක් තමයි අරගෙන ආවේ. එකපාරක් හැදුවොත් නම් ඔයා නිතරම හදයි. කන්න ආස හිතෙනවා ඔයාට නවත්තන්න නම් හිතෙන්නේ නැති වෙයි. ඒ තරමට හරිම රසයි මේ ස්වීට් එක. ගොඩක් ලාභයට හරිම ලේසියෙන් ඔයාට මේක හදාගන්න පුළුවන්. ස්වයං රැකියාවක් කරන කෙනෙක්ටත් ගොඩක් වටිනවා. ශීතකරණ නැතිව ඔයාට මේක දවස් 5ක් විතර තියාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ රස ස්වීට් එක හදාගන්නේ කියලා. මුලින්ම මම මේ වගේ භාජනයක් ලිපේ තියලා පිටි කෝප්පයක් එකතු කරගන්නවා. පාන් පිටි තමයි අපි මේ වෙලාවේදී පාවිච්චි කරන්නේ. දැන් අපි මේ පිටි ටික හොඳින් බැද ගන්න ඕනේ. මේ විදිහට දිගටම හැඳි ගාමින් ඔයා විනාඩි 7ක් විතර සාමාන්‍ය ගින්දරේ මේ පිටිවල පාට වෙනස් වෙනකම් පිටි ටික බැද ගන්න ඕනේ. විනාඩි 7ක් බැදගත්තම හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඔයා ඝනකම අඩු භාජනයක් ගන්නවා නම් විනාඩි 10ක් විතර අඩු ගින්දරේ බැද ගන්න. දැන් අපි මේක හොඳින් හලා ගන්න ඕනේ. මම නම් මේක රස්නි පිටම තමයි හලාගන්නේ. ඔයාට විනාඩි 5ක් 10ක් නිවෙන්න තියලා වුණත් හලා ගන්න පුළුවන් මේ පිටි ටික. පිටි එකේ කැට ඔක්කොම ඉවත් වෙනකම් මේ විදිහට හොඳින් හලා ගන්න ඕනේ. ඔයාට මේ පිටිවල පාට වෙනසක් පේනවා ඇති කියලා මම හිතනවා. විනාඩි 7ක් බැදගත්තට පස්සේ මේ විදිහට ලා කහ පාරට වගේ තමයි පිටි ටික තියෙන්නේ. ඊළඟට මම ස්වීට් එක හදා ගන්න ඕන කරන බෝල් එක සූදානම් කරගන්නවා. බෝල් එකේ හොඳින් මම බටර් ටිකක් තවර ගන්නවා. ඔයාට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ බෝල් එකක් නැත්නම් ඔයාට කෙසෙල් කොළ උනත් අරගන්න පුළුවන්. හොඳින් තෙල් තවරලා අරගන්න. මොකද අපි මේ ස්වීට් එක හොඳින් තුනී කරගන්න ඕනේ. ඊළඟට කලින් බැදගත්ත පිටි එකට හොඳින් කුඩු කරගත්ත කරදමුංගු 3ක් සහ චොප් කරගත්ත රටකජු ටිකක් මම එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් මේ වගේ උස භාජනයක් අරගෙන ඒකට ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 350ක් එකතු කරගන්නවා. සීනි කෝප්පයක් එකතු කරගන්නවා. දැන් මම මේ ටික හොඳින් දිය කරගන්නවා. සාමාන්‍ය ගින්දරේ තමයි මම මේක හදාගන්නේ. මේ කිරි ටික උතුරන්න බලන නිසා ඔයා මේ වගේ උස භාජනයක් අරගන්න. ඒ වගේම දිගින් දිගටම හැඳි ගන්න ඕනේ. ලිප ළඟම ඉන්න ඕනේ නැත්තම් මේක උතුරලා යන්න පුළුවන්. විනාඩි 20ක් 25ක් විතර යනකොට මේ වගේ උකු මිශ්‍රණයක් තමයි ඔයාට එන්නේ. මේ විදිහට හොඳින් පෙන දදා නටනවා. ඒ වෙලාවට හැන්දර ටිකක් අරගෙන මේ විදිහට වක් කරලා බලන්න. අන්තිම බිංදු දෙක ඇදෙනවා නම් ඔයාගේ කිරි එකේ පදම හරි. සාමාන්‍යයෙන් විනාඩි 25ක් විතර තිබුණම හොඳටම ප්‍රමාණවත් වෙනවා. දැන් මම ලිපේ ගින්දර ටිකක් අඩු කරලා කලින් බැදගත්ත පිටි ටික එකතු කරගන්නවා. දැන් මම මේක හොඳින් කලවම් කරගන්නවා. මේ ස්වීට් එක හදාගන්නවාට ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට ටින් කිරි සහ කිරි පිටි උනත් පාවිච්චි කරන්න පුළුවන්. ටින් කිරි එකතු කරනවා නම් ඔයාට සීනියක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි ලිපේ ගින්දර අඩු කරේ නැත්තම් මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගත්තට පස්සේ මේ මිශ්‍රණය අඩියට අල්ලනවා. මිශ්‍රණයේ පොඩි ඇලෙන ගතියක් තියෙනවා. හොඳින් අනාගත්තට පස්සේ ඔයාට මේ විදිහට ඔක්කොම එකට ගුලියකට අරගන්න පුළුවන්. ඊළඟට මම ඒක බෝල් එකට දාගන්නවා. දැන් මේකේ ඇලෙන ගතිය නිසා අපට තුනී කරන්න ටිකක් අපහසුයි. ඒක නිසා මම බටර් ටිකක් ගාලා ස්පැචියුලා එකේ මේ විදිහට එක ගානකට හදාගන්නවා. ඔයාට බටර් වෙනුවට මාජරින් පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපිට මේක තුනී කරගන්න හරිම පහසුයි. ඊළඟට මම චොප් කරගත්ත රටකජු ටිකකුත් උඩින් ඉහලා ස්පැචුලා එකෙන් පොඩ්ඩක් තද කරනවා. දැන් අපි මේක සෙට් වෙන්න පැයක් විතර තියන්න ඕනේ. පැයකට විතර පස්සේ මම මේ විදිහට වටේට පුරුල් කරගන්නවා. ඔයාට මේක හදාගන්න මේ වගේ බෝල් එකක් ඕනෙම වෙන්නේ නැහැ. කෙසෙල් කොලයක් හරි ට්‍රේ එකක් හරි තිබ්බනම් ඔයාට තවත් පහසුයි මේ වැඩේ කරගන්න. වටේට බුරුල් කරලා අපට හරිම ලේසියෙන් මේ විදිහට ගලවලා ගන්න පුළුවන්. දැන් ඔයාට මේක කැමති කෑලි වලට කපා ගන්න පුළුවන්. කිරි රසට තියෙන නිසා මේ ස්වීට් එක හරිම රසයි. තේ කෝප්පයක් එක්ක නම් නියමෙට ගැලපෙනවා.
මගේ වීඩියෝ එක හොඳයි නම් ඔයා කැමති නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. මගේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. ආයුබෝවන් කියලා සියලු දෙනාම ගොඩක් ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඔන්න අද මම ඔයාලට පාන් පිටි කෝපයක් පාවිච්චි කරලා හරිම ලේසියෙන් ගොඩක් රසට හදාගන්න පුළුවන් ලාභම ලාභ රස කැවිල්ලක් තමයි අරගෙන ආවේ. තේ බොන වෙලාවට වගේම ගෙදරට එන අමුත්තන්ට සංග්‍රහ කරන්නත් ගොඩක් ලාභෙට ඔයාට මේක ඉක්මනට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයා මේකට ගොඩක් කැමති වෙයි කියලා. අපි බලමු කොහොමද මේ රස කැවිල්ල හදාගන්නේ කියලා. මුලින්ම මම රස කැවිල්ල දාගන්න භාජනයට කුකින් පේපර් එකක් එලාගෙන හොඳින් බටර් ටිකක් තවර ගන්නවා. කුකින් පේපර් එකේ වගේම සහ ස්පැචුලා එකෙත් හොඳින් මම බටර් තවර ගන්නවා. ඔයාලට මේ වෙලාවේදී බටර් හෝ මාජරීන් හරි එහෙම නැත්නම් පොල් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ භාජන ස්පැචුලා වෙනුවට කෙසෙල් කොළ උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගොඩක් හොඳයි. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා පාන් පිටි කෝප්පයක් එකතු කරගන්නවා. දැන් මම මේක සාමාන්‍ය ගින්දරේ විනාඩි 6ක් නොනවත්වා හැඳි ගාමින් මේ පිටි ටික හොඳින් බැද ගන්නවා. පිටි ටික බැදීගෙන එනකොට පිටිවල පොඩි කැටි ගැසීමක් සහ පාටවල පොඩි වෙනසක් වාට දැක ගන්න පුළුවන්. මේ තියෙන්නේ විනාඩි 6කට පස්සේ පිටි ටික. මම ගත්ත භාජනයේ ඝනකම වැඩි නිසා තමයි මම සාමාන්‍ය ගින්දරේ මේ පිටි ටික බැදගන්නේ. ඔයා ඝනකම අඩු භාජනයක් පාවිච්චි කරනවා නම් අඩු ගින්දරේ විනාඩි 10ක් විතර බැදගන්න. පිටි ටික හොඳින් බැදගත්තට පස්සේ මේ විදිහට පෙනේරයකට දාගන්නවා. දැන් මේ පිටි එකේ කැට තියෙන නිසා තමයි අපි මේක හොඳින් හලාගන්නේ. අපිට මේ රස කැවිල්ල හදාගන්න බෑ මේ විදිහට කැට තිබුණාම. මේ විදිහට අන්තිමට ඉතුරු වෙන කැට ටික මම අයින් කරගන්නවා. දැන් මේ තියෙන්නේ හොඳින් හලාගත්ත පිටි ටික. ඊළඟට දෙවෙනි පියවරට යමු. මේ විදිහට මම භාජනයක් නැවතත් ලිපේ තියලා සීනි කෝප්පයක් එකතු කරගන්නවා. ඊට පස්සේ වතුර කෝප්ප 1යි කාලක් මම මේකට එකතු කරගන්නවා. වතුර ටික රත් වෙගෙන එනකොට මම සීනි ටික හොඳින් කලවම් කරගෙන සීනි වතුරයි හොඳින් දිය කරගන්නවා. මේක පෙන දදා හොඳට පැණි එකක් වෙනකන් අපි නටව ගන්න ඕනේ. මේක නිතරම හැඳි ගන්න නම් ඕන වෙන්නේ නැහැ. මුලින් තිබ්බ පැණි ප්‍රමාණය භාගයකට හිඳිනකම් අපි මේක හොඳින් නටව ගන්න ඕනේ. මේ වෙලාවේදී ඔයා වීඩියෝ එක හොඳට බලන්න. අන්තිම පැණි බින්දුව මේ වගේ පොඩ්ඩක් ඇදෙන ගතියක් තියෙනවා නම් මේ පැණි එකේ පදම හරි. මේ වෙලාවේදී මම ගින්දර පොඩ්ඩක් අඩු කරලා හොඳින් බැදගත්ත පිටි ටික එකතු කරගන්නවා. අපි දැම්මම ලිප ඕෆ් කරන්නේ නැහැ. පිටි ටික හොඳින් කලවම් කරගන්න ඕනේ. පිටි ටික කලවම් කරගත්තට පස්සේ මම කහ පාට කලරින් පොඩ්ඩක් එකතු කරගන්නවා. ඔයාට කැමති නම් විතරක් කලරින් එකතු කරගන්න පුළුවන්. කලරින් ටික හොඳින් කලවම් කරගත්තට පස්සේ මම මේ ස්වීට් එකේ රස වැඩි කරගන්න ඕන නිසා තල ඇට ටිකක් එකතු කරගන්නවා. ඔයාට තල වෙනුවට රට කජු උනත් එකතු කරගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. තල ටික එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගත්තට පස්සේ මම ලිප ඕෆ් කරනවා. මෙන්න මේ වගේ මිශ්‍රණයක් තමයි ඔයාට එන්නේ. මේ වගේ හරිම ලේසියෙන් හැන්දට එකතු කරලා අරගන්න පුළුවන්. ඊළඟට මම මුලින් බටර් ගාලා හදාගත්ත භාජනයට මිශ්‍රණය දාගන්නවා. දැන් මම මේක එක ගානකට තුනී කරගන්නවා. මේක ගානකට තුනී කරගත්තට පස්සේ විනාඩි 30ක් අපි මේක තියන්න ඕනේ සෙට් වෙන්න. විනාඩි 30කට පස්සේ තමයි අපි මේක කෑලි කපා ගන්න ඕනේ. මේ තියෙන පැය භාගයකට පස්සේ ස්වීට් එක දැන් ගානට සෙට් වෙලා තියෙනවා. ඒ වගේම ඔයා මේ ස්වීට් එක හදනකොට ගොඩක් ඝනකමට ගන්නේ නැතිව මම ගත්ත ගානට ගන්න. එතකොට තමයි පැය භාගයක් වගේ පොඩි කාලයකදී ඉක්මනට මේ රස කැවිල්ල සෙට් වෙන්නේ. පිටි කෝපයකින් ඔයා මේ රස කැවිල්ල හදා ගන්නවා නම් ඝනකම මේ ප්‍රමාණයට අරගෙන
පොඩි කෑලි කපා ගත්තොත් රස කැවිලි ගොඩක් ඔයාට හදාගන්න පුළුවන්. මේ රස කැවිල්ල හරිම රසයි, ගොඩක් ලාබයි. අනිවාර්යයෙන්ම try කරලා ඔයා මට මේකේ රස කොහොමද කියලා කියන්න. ඉතින් මම හිතනවා මගේ වීඩියෝ එකට ඔයාලා කැමති වෙයි කියලා. මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, යාළුවෝ අතර share කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි.